मधु उंग काले अत्यसिंदले मंगवाके आहन्न माई कीला हिटिये अपिट केक हदन्न ऐत्तटम मोनवाद प्रयोजनवत् वेन उपकरण मधु मट चुट्टा केक गन कीला देन्न पुलुवन्द ओया केक हदन्न आसावेन इन्ने नंगे एहनम गोडाक महोंदई उपकरण गन मुलिम्म दनुवत् वेला इन्ने एक अपि एहनम पाडम पटन गमुद मंगाट कीला देन्नम उपकरण मोनवाद कीला वन वेन केक रद्दिनांगे अपिट अनिवार्यन्म मे उपकरणनं तियेन्नम ओने नैत्तं अपि अमारुय वेटेनवा हैंदें करन्न गत्तोत् एत् अपहसुतावयकट पत् वेनवा ओयाट हितुनोत् मेक पिहियनुत् करन्न पुलुवन् कियला एत् करन्न अपहसु वेनवा मे उपकरण तिब्बोत् ओयाट केक हदन एक गोडाक लेसि वेयि अने ओवाके एक नं ऐत्त मट अत हरियटम हरि दे इगेन गन्न ओने एहना आप पटांग मुद्दा पाड़ मेन देवल हम नाटकोया एहना हर आखना पटांग मुद पाड़ मुलिम मेहना अब इगन गम के ट्रेगन एक हेल मट हेनव के ट्रेवल एक सैजस तेनवा मंगड़ कील तेना रूप पेनलाम बलन को मे तीन के तटना मेघ अंगल हाय अंगल अट अंगल दुलाह वगे साइज़ वाले अपिट लबागन पुलवा अंगल हाय तटी एक अपिट सामान्य हदन पुलवांग ग्राम फंसी एक केक एतकोट अंगल अटे तटी एक अपिट सामान्य हदन पुलवांग किलो एक केक अंगल नमे अंगल एकोलह दुलाह साइज़ वाले दें केक तटिगन पुलवा अंगल नमेन हदन पुलवा किलो एक्मार वगे एतकोट अंगल एकोलह दुलाह साइज़ वाले अपिट किलो देख हदन पुलवा पेन वदनांगी मेवाट दकिन पुलवांग वेन्ने अपिये कलिन कथा करा वगे केक तटी वलिन हदागत केक एकक की देनेट सर्व करन्न पुलवांद कियला කියන්නේ අඟල් 6 තැටියකින් හදාගන්න ග්‍රෑම් 500 කේක් එකක් 12 දිනෙට කන්න පුළුවන්. එතකොට අඟල් 8 තැටියකින් හදාගන්න කිලෝ 1 කේක් එකක් 24 දිනෙට කපන්න පුළුවන්. ඒ වගේ තමයි මේ chart එකෙන් පෙන්වන්නේ. මේකට කියන්නේ අපි සිලිකන් බ්‍රෂ් එක කියලා. මේක අපිට ප්‍රයෝජනවත් වෙන්නේ කේක් එකේ බටර් තවර ගන්න වගේ වැඩ කටයුතු කරන්න පහසු වෙනවා මේ වගේ සිලිකන් බ්‍රෂ් එකක් ළඟ තියෙන එක. मेकट की आने नांगी स्पेथ्यूल मेकअप प्रयोजनवत्ने अभी बीट करगत बेट बोल ट्रे इकट दागने ये सीएलम बेट अट गे स्पेथ्यूल गुडाक प्रयोजनवत्न स्पेथ्यूल गुडाक वटिने तनिकर सिलिकन हदलती गन्न पुलवनम वटिने मेती अने बीटर मेक नमो दंडवाने मेन मेती है रोल इन पिन्न मेकअप वेदगत्व फोनडेडिन्न रोल करना तुणी करना फोनडेडिन्न केकट इलागण आधार करना वगे वेडकटी तो सदा अभी मे रोल इन पिन्न गोडाक वेदगत्वा मे उयाट पेन तीन रोल इन पिन्न विशेष मे रोल इन पिन्न के पड़ी कैटम पेन तीन अने मेक भाविता करें मुल के मोस्तर कटेम उदागण तम मे रोल इन पिन्न भावितरने दंगवाट पेन तीन डिवैडे मेकटपिकी डिवैड कीला मेकअप भावितरने के दिखट मेदीन हरियट कपागण केक सैंडविच करना मेदट ऐसीदा अना अभी हरियट नीट दिखट कपागण ने केक अन्नी इकटा मेक प्रयोजन वेन्नी पिय के कपाने टीका कमार बेटेवे मेती है पैलेट नाइफ हदागत ऐसी टीका केकट लसंट गागण्तम अभी मे पैलेट नाइफ उमनावे मंगर मुलिम क्यूवे हेंदेगात लसन टेन्नी हे पैलेट नाइफ आगत अभी नीट लसन हदागन पुलवा केक मेती है सिलिकॉन मैट मेकूड तीयलता अभी फोनडेड ऐसी नैक् रोल करोने मे सिलिकॉन मैट नू अभी फोनडेड हदागत ऐसी नैक् इक फोनडेड ऐसी नैक् निका मतपीट तीयला तुनी करो एक अलवेनवा हरियट गन बेह कैडनवा
ඉතින් අපි ඒ වෙනුවට මේ සිලිකන් මැට් එක පාවිච්චි කරොත් අපිට ලේසියෙන්ම අපි තුනී කරගන්න ෆොන්ඩඩ් අයිසින් එක ගලව ගන්න පුළුවන් වෙනවා. මේකට කියන්නේ අපි ස්ක්‍රැපර් කියලා. මේකෙන් කරන්නේ අපි කේක් එකකට ගාගත් අයිසින් එක ලස්සනට නීට් කරගන්න, ලෙවල් කරගන්න වගේ වැඩ කටයුතු ටික පහසු කරගන්න අපිට මේ ස්ක්‍රැපර් එක ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. ඒ වගේම තමයි මේ ඔයා දකින්නේ තවත් ස්ක්‍රැපර් වර්ග ටිකක්. මේ වලින් අපිට කේක් එකක සම්පූර්ණ පසුතලය වෙනස් කරගන්න පුළුවන් වෙනවා. අයිසින් වලින් හැඩ වෙනස් කරගන්න පුළුවන් වෙනවා. පොඩි දෙයක් වුණත් මේකත් කියන්න ඕනේනේ. මේ තියෙන පෙනේරය. මේකත් නැතුවම බෑ. මේ වගේම පෙනේරයක් නම් ගොඩක් හොඳයි. මේ තියෙන නොසල් සෙට් එකක්. විවිධ නම්බර්ස් වලින් විවිධ හැඩ වලින් අපිට නොසල් සෙට් ගොඩක් දකින්න පුළුවන්. විවිධ මල් වර්ග, හැඩතල, බෝඩර් වැනි දේවල් යොදා ගන්න තමයි අපිට මේ නොසල් උපයෝගී කරගන්න පුළුවන් වෙන්නේ. 2D නොසල් එක, ඒ වගේම M1 නොසල් එකෙන් තමයි අපි රෝස මල දාන්නේ. grass නොසල්, leaves නොසල්, star නොසල්, ඒ වගේ නොසල් වර්ග ගොඩක් තියෙනවා. නම්බර් වලිනුත් අපිට නොසල් වර්ග වෙන් කරලා හඳුරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් නම්බර් 2 නොසල් එකෙන් තමයි අපි අයිසින් වලින් අකුරු ලියන්නේ. මේ ඔයාට පේන්න තියෙන්නේ දැන් විවිධ නොසල් වලින් ලස්සනට හැඩ කරපු කප්කේක් ටික. නොසල් ගැන නම් කතා කරලා ඉවරයක් කරන්න බැරි තරම් නම් නොසල් තියෙනවා. ඒත් අපිට නිතරම උමනා වෙන නොසල් ටිකක් තිබ්බහම ඒක ප්‍රමාණවත් කියලා මට හිතෙනවා. අඩේ තියෙන ඔක්කොම නොසල් පෙට්ටි ගණන් ගෙදරට ගෙනල්ලා පුරව ගන්න ඕනේ නැහැ. ඇත්තටම එක නොසල් එකකින් රටා කීපයක්ම දාගන්නත් පුළුවන් වෙනවා. මේ තියෙන්නේ ඒ වගේ නොසල් රටා වලින් ලස්සන කරගත්ත ලස්සනම ලස්සන කප්කේක් ටික. මේ තියෙන්නේ කප්කේක් ට්‍රේ. මේවා එක එක සයිස් වලින් ගන්නත් පුළුවන්. 12, 6 වගේ වෙන වෙනම සයිසස් වලින් අපිට මිලදී ගන්න පුළුවන්. මේ තියෙන්නේ පයිපින් බෑග් විශේෂයක්. අයිසින් කරද්දි මන්නම් පාවිච්චි කරන්නේ මේ බෑග්. මේ අයිසින් බෑග් විශේෂය අපිටයි පාවිච්චි කරන්න බෑ. පාවිච්චි කරලා අපිට විසික් කරන්න පුළුවන්. ඒකෙ හින්දා ගොඩක් පහසු වෙනවා මේ පයිපින් බෑග් විශේෂය අපිට පාවිච්චි කරන්න ගන්න එක. නැවත නැවත පාවිච්චි කරන්න ගන්න පුළුවන් පයිපින් බෑග් විශේෂත් තියෙනවා. ඒත් මට නම් ලේසි මේ වගේ පයිපින් බෑග්. අයිසින් ටික හොදන්න ගියාමත් එපා වෙනවනේ. ඒක නිසා ඩිස්පොසිබල් පයිපින් බෑග් පාවිච්චි කරන එක තමයි පහසුම දේ. මේ තියෙන සිලිකන් කප්. කප්කේක් ට්‍රේ එකක් නැතත් මේ වගේ සිලිකන් කප් පාවිච්චි කරලත් අපිට කප්කේක් හදාගන්න පුළුවන්. අනිවාර්යෙන්ම කියන්න ඕනේ කේක් බැටේ එක බීට් කරද්දි මෙන්න මේ වගේ බෝල් එකක් තියෙනවනම් ඒක ගොඩක් හොඳයි. බැටේ එක බීට් කරගන්න පහසුත් වෙයි. මේ තියෙන්නේ ෆොන්ට් කටර් සෙට් එක. මේකෙන් ඔයාට පුළුවන් හැපි බර්ත්ඩේ කියලා කේක් එකේ ලියන්න. ඒ වගේම බර්ත්ඩේ කෙනාගේ නේම් එකත් අපිට මේක පාවිච්චි කරලා යොදන්න පුළුවන්. විවිධ ඩිසයින් වලින් මේවා මිලදී ගන්න පුළුවන්. මේ තියෙන්නේ විවිධ හැඩයන්ගෙන් යුත් කටර් සෙට්. කේක් එකක් අලංකාර කරගන්න තමයි අපිට මේ වගේ කටර් සෙට් පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ. විවිධ හැඩයන්ගෙන් විවිධ මල් මෝස්තර වලින් අපිට මේ වගේ කටර් සෙට් වෙළඳපොලේ ලබා ගන්න පුළුවන් වෙනවා. මේ තියෙන්නේ සිලිකන් මෝල්. මේවත් අපිට වෙළඳපොලේ මිලදී ගන්න පුළුවන්. මේවත් අපි පාවිච්චි කරන්නේ කේක් එකක් අලංකාර කරගන්න. විවිධ හැඩවලින් සිලිකන් මෝල් අපිට ගන්න පුළුවන්. අපිට කරන්න තියෙන කේක් එකේ තීම් එකට අනුව විවිධ අච්චු ලබා ගන්න පුළුවන් වෙනවා. වැදගත්ම දේ තව පොඩ්ඩෙන් අමතක වෙනවනේ. මේක නැතුව නම් අපිට කේක් එකක් බේක් කරගන්න බැරි වෙනවා. දැන් නම් ගොඩ දෙනෙක් ලිපේ බේක් කරගන්න ක්‍රම තියෙනවා, ස්ටීම් කරගන්නවා, ඒ වගේ දේවල් කරලා කේක් එකක් හදාගන්නවා. ඒත් ඉතින් කේක් එකක් විදියට එන්න නම් අපිට අවන් එකක්ම ඕන වෙනවා. අවන් එක ගැන ගත්තොත් නංගි අපිට ලොකු කතාවක් තියෙනවා ඒක ගැන කියන්න. අවන් වර්ගවලින් වර්ගවලට, අවන් එකේ සයිස් එකෙන් සයිස් එකට, ඒ කියන්නේ කිලෝ ගානට අනුව උෂ්ණත්වය වෙනස් වෙන. උදාහරණයකට කිව්වොත් මෙන්න මේ ඔයාලට පේන තියෙන සිඟ අවන් එක උෂ්ණත්වය යන්නේ සෙල්සියස් අංශක 160 විනාඩි 45ක් 50ක් පමණ. ඒ වගේම තමයි වෙනත් අවන් වලින් අවන් වලට උෂ්ණත්වය සහ බේක් වෙන්න ගන්න කාල සීමාව වෙනස් වෙනවා.
පුරුද්දට වගේ ඔයාලා මේ ඔවන් එකේ උෂ්ණත්වය 180ට දැම්මොත් කේක් එක නම් කරුම් කුට්ටම් වෙනවා. ඒක හින්දා මතක තියාගන්න මේක නම් වැදගත්ම කරුණක්. ඔවන් එකෙන් ඔවන් එකට උෂ්ණත්වය වෙනස් වෙනවා කියන එක. පාඩම නම් ඉවරයි නංගේ. ඔයාට පැහැදිලි වුණාද මං කියලා දුන්න පාඩම? මෙන්න මේ උපකරණ ටික තිබ්බොත් අපිට ගෙදරදිම කේක් හදාගන්න පුළුවන්. යස් නියමයි. අනේ තෑන්කියු අක්කේ. ඔය ඇත්තටම ගොඩක් හොඳට මට පාඩම කියලා දුන්නා. ඇත්තටම මම දැනන් හිටියේ නෑ අක්කේ. කේක් හදන්න මේ වගේ බඩු ඕන වෙනවා කියලා. කොහොම හරි ඔයා මට පැහැදිලිව නිරහල්ව මේ හැම දෙයක්ම කියලා දුන්නා. අනේ ඔයාට ගොඩක් ස්තුතියි. හරි එහෙනම් දැන් කතා කර කර හිටිය ඇත්තේ මොන හරි කාලේ තේ එකක් බොමුද අපි? මහන්සිත් ඇතිනේ ඔයාට. ෂා ඒක නම් හොඳ අදහස. මහත් වැඩියනේ හිටියේ. අච්චම කේක් වගේම ඔයාගේ අනිත් කෑමත් හරිම රසයි අක්කේ. සංග්‍රහ වලට බොහොම ස්තුතියි අක්කේ. මට පාරක්කුත් වෙනවා ටිකක් දැන්. මං අතට ගිහින් යන්න. මං ආයේ එන්නම්කෝ බලන්න. එදාටත් මට හොඳ පාඩමක් කියලා දෙන්න ඕනේ ඔයා. හරි එහෙනම් පාඩම තේරුණා නම් ඒ ඇති. ආයෙත් දවසක එන්නකෝ එහෙනම්. සුබ දවසක්. පරිසමට යන්න. නැවත හමුවෙමු. ඔයාත් පරිසමට එන්න. බයි බයි.